இஷ்டன்னு அனுபவம் யூடியூப் சேனலுக்கு கேன தவ தழுத்து இருக்கிறதா மேகளோ சீல தினாம ඇවිල්ලෙන්නේ අද මම ඔයගොල්ලෝ කියලා දෙන්න හදන්නේ කොහොමද අපේ සාමාන්‍ය වර්තමානයේ භාවිතන මේ බයික් එන්ජින් දිනානේ පෙට්‍රල් ඒවා මේ C100 වෙන්න පුළුවන් ප්ලැටිනා වෙන්න පුළුවන් ඩිස්කවරි වෙන්න පුළුවන් සෑම් බයික් එන්ජින් එකක් වැඩ කරන්නේ කොහොමද කියලා තමයි මම කියලා දෙන්න හදන්නේ ඒ කියන්නේ බයික් එක රන් වෙන්නේ අපේ බයික් එක රන් වෙන්නේ කොහොමද ස්ටාර්ට් වෙන්නේ කොහොමද කරන් ලයින් එක වැඩ කරන්නේ කොහොමද ඒ වගේ ගොඩක් විස්තර කතා කරන්න මම බලාපොරොත්තු වෙනවා හරි අපි යමු වීඩියෝ එකට හරි යාළුවනේ මම කොටම කලින් ඔයගොල්ලෝ කියලා දෙන්නම් අපේ බයික් එන්ජින් එකේ කොටස් ටිකක් මේකේ තියෙන කොටස් කිහිපය काबलेटर मेकन आप बैक ऑन कर तिल टिकाने मेतन तीन हेड मेतन बोर्र बोर्र तीन मेतन मेतन तीन ऑयल पीलट मेक शाफ्ट तीन मेतन तीन क्लच आप क्लच क्लच बास क्लट मेतन मेतन तीन मेहर तीन ऑयल पीलट तीन मेल को तीन मेतन ऑयल पीलट इट से मैं इलेक्ट्रिक साइड कथा कर मैं मेन मेती मेती इग्निशन कॉइल मेती इग्निशन कॉइल आपे मेती वैर आपे हेड मेती स्पार्क प्लग मेती स्पार्क प्लग आप बाइक इंजन के पेट्रोल के दहाने कराने आप अणिपत्रे मेतन दिन पेन रेड रतपाट की मेती आप सीडी आएगा मैं पता तीन मेतन तीन रेग्युलेटर रेक्टिफाई मेती रेक्टिफाई मेती सीडी आएगा मेतन टाम पेना रतपाटी आप बैटरी आप बैटरी मेती आप बैटरी मेतन तीन रिले तीनवा मेतन रिले तीनवा मेतन रिले तीन तो पहाल मेतन तीन आप स्टार्ट को स्टार्ट को मेकड़ी मेक असल को मैं कोई गल पेना कोहमद आप कोई कत्ते आप सीडी लाइन ने करंट लाइन वड़क रही मन गील देना की अंडे मे सीडी 100 बैक मेवाट मे सेल्फ स्टार्ट सेल्फ स्टार्ट नती मेवा बैटरी लाइन एक पड़ना बैटरी लाइन एक पड़ना मे बैक स्टार्ट करना पड़ो एक मे तीन एक विषय एक समार तीन बैक बैटरी लाइन पड़ना स्टार्ट कर बैक समार बैक स्टार्ट बैक सीडी 100 प्लैटिना वर के मे बैक देखना हेम किसी आवलना है वेरे नेगेटिव लाइन पॉजिटिव लाइन पड़ना देखें कप पड़ना पड़ना स्टार्ट करना पड़ा आप बैक मैं तो स्टार्ट कल पैना करंट लाइन वेगर मन कील तेनालीराम मेदना कुटा मेतन इग्निशन को मेतन तीन सीडी आएगा मेतीन सीडी आएगा मेतीन सीडी आएगा आप मेतन तीन रेग्युलेटर एक्टिव आएगा आरता है आप बैटरी चार्ज करें मेके मेतीन सीन मेकिन सीडी आएगा इमता है आप स्पार्क प्लग करंट हर आकार इग्निशन टाइमिंग इकट्ठी मन दिल्ली आप इसमें अरब तीन स्टेट को गल मे मन दलवगना स्टेट को मन दलवगना गलव कि मेकल तीन मे क्या मे हर मे इग्निशन टाइमिंग अड़कर हर आलो मंदे आपे मे इग्निशन करंट लाइन अड़कराने को दिखेला मंगीसा मे फ्लाईवील एतले मे स्टेट को फ्लाईवील एतले मे मैग्नेटो मे फ्लाईवील एतले कोई पैक एना कोई पैक आपे मे बाइक रहा करंट कदलानी कदला दिन करंट एक मेक एतले तीना कोई पैक पैक पहाक तीना पहाक खतरा एक बैक बैक रेना यगे करना वेड राजकारी मे भूम एक्तना हेड लाइट आवने बैटरी चार्ज करने का रेगुलेटर रेक्टिफाई करते आवने का सीडी आई करते आवने ये वाके वैटर करना मेरे को इल्पैक हाथर पाहिन तीन एक बाइक इन बाइक रहना सुना मंदें के लिए देना मैं क्या पे इग्निशन टाइमिंग वाले करने को हम दिया
ඒකෙන්ද අපි ස්පාර්ක් ප්ලග් එක පත්තු කරනවා නම් TDC වලට එන්න ඕනේ අනිවාර්යයෙන්. පිස්ටන් එක උඩට මාව තමයි ටොප් ඩෙඩ් සෙන්ටර් වලට ආපමු තමයි පිස්ටන් එකේ ඉග්නිෂන් ටයිමින් අරගෙන ස්පාර්ක් ප්ලග් පත්තු වෙනවා. නේ නැතුව පිස්ටන් එක පහළ දී ස්පාර්ක් ප්ලග් පිස්ටන් එක පහළට ගියාට පස්සේ ස්පාර්ක් ප්ලග් එක පත්තු වලට නැහැ නේ. පිස්ටන් එක උඩට නේද තමයි කම්ප්‍රෙසර් ස්ට්‍රෝක් එක හැදිලා ඉවිල්ලා එතන තෙල් ටික පුරන්නේ. පිස්ටන් එක TDC වලට ආවම තමයි තෙල් ටික පුරන්නේ. ට්‍රිගර් සිග්නල් එක යවලා ඉවිල්ලා CD එකකින් ගිහිල්ලා ඉග්නිෂන් කොයිල් එකට ගිහිල්ලා කරන්ට් එක ස්පාර්ක් ප්ලග් එක පත්තු වෙන්නේ. මම දැන් ඉස්සල් මේක TDC වලට අරගන්න. මෙතන ඔයගොල්ලෝ බලන්න T mark මේ තියෙන. ප්‍රයිවිල් T mark තියෙන එක අරගන්න ඕන කට්ටේට. අන්න රයිට්. මෙතන ඔයගොල්ලෝ බලන්න ඕනි. දැන් ඔය දැන් මේ මේ ප්‍රයිවිල් T mark නේ අරන් තියෙන්නේ. මම ඕන ආයෙත් ඔක අරගනවා. T mark එක ගන්නම. ප්ලයිවිල්. අකුරෙන්න ඕනි. ඉර නෙමෙයි T අකුරෙන්න ඕනි. දැන් ඔන්න බලන්න අපේ මෙතන ප්‍රයිවිල් T mark තියෙනවා අර චූටි කට්ටේට. මෙතන තියෙනවා. ඊට පස්සේ මෙතන බලන්න අපේ ප්ලයි මේ කැම් ෂොට් ස්පොකට් එකේ. මේ තියෙන්නේ. ඒකෙත් බලන්න උඩ මෙන්න මේ ඉතාලේ. මේක කෙලින් තියෙනවා මේ. මොන පේනවත් දන්නේ අන්න බලන්න. ඔය තියෙන දැන් අපේ TDC. ඒ කියන්නේ ටොප් ඩෙඩ් සෙන්ටර් අවස්ථාවේ තමයි අපේ එන්ජින් එක තියෙන්නේ දැන්. මේ ටොප් ඩෙඩ් සෙන්ටර් අවස්ථාවේදී තීදි තමයි ඉග්නිෂන් ටයිමින් එකට පත් වෙන්න ඕනි ස්පාර්ක් ප්ලග් එක. දැන් මයික කියලා දෙන්න පත් වෙන කොහොමද කියලා? ඕගොල්ලෝ මම ඉස්සෙල්ලා මේ ඉස්සෙල්ලා කිව්වා මෙන්න මෙතන ප්‍රයිවිල් එක මෙන්න මේ මෙතන දිනන කට්ටයක් මේ තියෙන්නේ. පොඩ්ඩක් පෙන්වන්න. ඔය තියෙන්නේ. මේ තියෙන්නේ අපේ ප්‍රයිවිල් එක කට්ටයක් තියෙනවා. ඒ කට්ටෙත් එක්ක මෙන්න මෙතන දිනන අපේ මේ පල්ස් කොයිල් එක. මේ තියෙන අපේ පල්ස් කොයිල් එක. මේ පල්ස් කොයිල් එකෙන් තමයි ට්‍රිගර් සිග්නල් එක ගන්නෙ. ඉග්නිෂන් ටයිමින් යවන්නේ ඕනි කියලා. දැන් TDC වලට ගිහිල්ලා තියෙන පිස්ටන් එක. එහෙනම් මේ ඉග්නිෂන් කොයිල් එකට මේ කරන්ට් එක යවන්නේ කියලා මේකෙන් තමයි ට්‍රිගර් සිග්නල් එක ගන්නෙ අපි. මේ ට්‍රිගර් සිග්නල් එක ගන්නෙත් මෙන්න මේක තියෙනවා ඔයගොල්ලෝ බලන්න. අර ගැටිත්. මෙතන තියෙන මැග්නට් එකක් තියෙන චූටි. මේ පොඩි මැග්නට් එකක් තියෙන මේ තියෙන්නේ. ඒ මැග්නට් එක අරගේ හරහා යනකොට මෙතනින් අපේ මේ පල්ස් කොයිල් එක හරහා යනකොට යා එතනින් සිග්නල් ට්‍රිගර් සිග්නල් එක ගන්නවා. ඒ ට්‍රිගර් සිග්නල් එක මේකේ පල්ස් කොයිල් එකේ මේ තියෙන වැර හරහා මෙතනින් ගිහිල්ලා අපේ වැර හනස් එකේ යනවා අපේ කෙලින්ම CDI එක. මේ CDI එකට තමයි එන්නේ. මේ CDI එකෙන් ඊට පස්සේ කරන්නේ අරගත්ත ට්‍රිගර් සිග්නල් එකට අරහින් කරන්ට් එක ගන්න සේව් කරලා ඉවිල්ලා ඒ ට්‍රිගර් සිග්නල් එක මේ වැර හරහා යනවා අපේ ඉග්නිෂන් කොයිල් එකට. මෙතන තියෙන මේ කොයිල් එක තියෙන්නේ. ඒ කොයිල් එක ඉග්නිෂන් කොයිල් එකට යවලා එතනින් ගන්නවා ප්ලග් එකට. මේ ප්ලග් එකේ කරන්ට් එක ගන්න ගිහිල්ලා අර පැත්තේ. මේ තියෙන ඉග්නිෂන් කොයිල් එක මෙතන මේ. මේ තියෙන ඉග්නිෂන් කොයිල් එක මේ වැරගෙනවා. මේ තියෙන ප්ලග් ටොප් එක. මේ ප්ලග් ටොප් එකට ඇවිල්ලා මෙතන කරන්ට් එක දෙනවා. එතකොට ඉග්නිෂන් ටයිමින් එකට. මොකද ටොප් ඩෙඩ් සෙන්ටර් වලට ආරම්භ තියෙන්නේ අපි. අරගේ යට ගියාම ඉග්නිෂන් ටයිමින් එකක් ගන්න පල්ස් කොයිල් එකේ ට්‍රිගර් සිග්නල් කරලා හරි දැන් මෙයාට මේ කරන්ට් එක යවන්න ඕනි පිස්ටන් එක උඩ තියෙන කියලා මෙයාට CD එකට කරන්ට් මේ සිග්නල් එකක් යවනවා. ඒ සිග්නල් එක යවම CD එකෙන් කරන්ට් එක දෙනවා අපේ ඉග්නිෂන් කොයිල් එකට. ඉග්නිෂන් කොයිල් එකෙන් දෙනවා මෙතනින් ආව කෙලින්ම අපේ හෙඩ් එකේ තියෙන ප්ලග් එකට. ඒ ප්ලග් එකට දුන්නම තමයි මේ කරන්ට් ලයින් එක ස්පාර්ක් ප්ලග් පත් වෙලා පිස්ටන් එක කම්පරුත් තියෙනවනේ. TDC වලින් තියෙන ඒතුළු වැල් දෙකම වැහලා තියෙනවා. TDC වල තියෙනවා කියන්නේ වැල් දෙකම. ඒතුළු කම්පරසර හදනවා. එහෙම උඩට තෙල් ටිකක් අරගත්ත අපේ කාබ්ලේටරෙන් තෙල් ටික අරන් ඇවිල්ලා මෙතනට ආපුවම ප්ලග් එක දුන්නම එතන තෙල් ටික දහණය කරලා දෙනවා. දහණය කරපුවම ආ පිස්ටන් ගන්න පහළ දෙනවා. ඒ විදිහට තමයි අපේ ඉග්නිෂන් මේ CT100 වල මේ සෑම් බයික් එකකම වගේ කරන්ට් ලයින් එක වැඩ කරන්නේ. ඔය ආකාරයෙන් ඔය විදිහට තමයි. ඔය විදිහට තමයි අපේ බයිකේ කරන්ට් ලයින් එක වැඩ කරන්නේ. මම දැන් ඔයාලට කියලා දෙන්නම් මෙතන තියෙන මෙන්න මේ දෙකෙන් කරන්නේ මොකක්ද කියලා. මේ තියෙන අපේ රෙගුලේටර් රෙක්ටිෆයර් එක. රෙක්ටිෆයර් එකෙන් කරන මේ කාර්යය තමයි මේකෙන් තමයි අපේ බයිකේට ඕන කරන මේක. මේ බයිකේ බැටරිය තියෙනවානේ. එන්න මෙතන බැටරිය තියෙනවා. මේ තියෙන ඔයගොල්ලෝ පේනවා මේ තියෙන බැටරිය. ඒ බැටරිය චාර්ජ් කරන්නේ යාට ඕනේ කරන්ට් එක. AC කරන්ට් එකක් තමයි අපේ මේ ෆ්ලයිවිල් එකෙන් ගන්නෙ. ෆ්ලයිවිල් එකෙන් ගන්න AC කරන්ට් එකක්. ඒ ගන්න AC කරන්ට් එක මෙයා මෙතනින් අරගෙන DC කරනවා. මෙයා රෙගුලේටර් රෙක්ටිෆයර් එකෙන් DC කරනවා. ඒ DC කරලා ඉවිල්ලා තමයි අපේ බැටරිය චාර්ජ් කරන්නේ. මොකද බැටරියක් AC කරන්ට් එකකින් චාර්ජ් කරන්න බෑනේ. DC වෝල්ට් 12ක් ඕනි. 12 වෝල්ට් ඕනි DC. මෙයා ඒක තමයි කරන්නේ. මෙතන මේ රෙගුලේටර් රෙක්ටිෆයර් එකෙන් මෙයා මේ AC දෙන කරන්ට් එක DC කරලා අපේ මේ බැටරිය චාර්ජ් කරනවා. ඒ බැටරිය චාර්ජ් කරන්නේ මේ විදිහට. රෙක්ටිෆයර් එකෙන් කරන ප්‍රධානම කාර්යය ඒක. ඊට පස්සේ අපේ CDI එක. CDI එකෙන් තමයි අපේ ඉග්නිෂන් කොයිල් එකට ඕන කරන කරන්ට් එක හදලා දෙන්නේ. කරන්ට් එක හදලා කියන්නේ අරින් ෆ්ලයිවිල් එකෙන් කරන්ට් එක ගන්නවනේ මෙතනින්. ඒ ෆ්ලයිවිල් එකෙන් ගන්න කරන්ට් එක මෙයා මෙතනට රංගින් ඉන්නවා. මං කොන ට්‍රිගර් සිග්නල් එකකුත් ගන්නවා කියලා. ඒ ට්‍රිගර් සිග්නල් එක හරියට මේ කරන්ට් එක සේව් කරලා තියලා ට්‍රිගර් සිග්නල් මේක යටින් ෆ්ලයිවිල් එකේ ට්‍රිගර් සිග්නල් ලැබිච්ච ගමන් පල්ස් කොයිල් එකෙන් මෙයා මේක සේව් කරන් තියන අර ගත්ත කරන්ට් එක ට්‍රිගර් සිග්නල් ලැබුණ ගමන් යවනවා අපි ඉග්නිෂන් කොයිල් එකට. මෙතන යනවා ඉග්නිෂන් කොයිල් එක. මේ පොඩි වැරද්දක් දෙයක් කියන්නේ. මේ පොඩි වැරද්දක් කියන්නේ එන්නේ ඉග්නිෂන් කොයිල් එකට ගිහිල්ලා තමයි අපේ ස්පාර්ක් ප්ලග් එක පත්තු වෙන්නේ. මෙතනින් මෙයා CDI එකෙන් යවනවා 12 වෝල්ට්. මෙයා 12 වෝල්ට් මෙතනින් යවනවා. මෙතනින් 12 වෝල්ට් අවුට්පුට් කරවනවා. අපේ ඉග්නිෂන් කොයිල් එකට ඒ 12 වෝල්ට් එක මෙතනින් ගියම අපේ ඉග්නිෂන් කොයිල් එක වැරයක දිනවනේ මේ. මේ high voltage වැරයක් දිනවා. මෙතන මේ තියෙන්නේ. අරෙන් CDI එකෙන් දුන්න කරන්ට් එක මෙයා මෙතන 12 වෝල්ට් ගන්න මෙන්න මෙතන පින් එකට. මේ පින් එකට ගන්න 12 වෝල්ට් මෙතනින්. ඒ 12 වෝල්ට් හරියට ඉග්නිෂන් ටයිමින් එකට අරගත්තම මෙතනින් මෙයා ඉග්නිෂන් කොයිල් එකේ ඒ ගත්ත 12 වෝල්ට් එක high voltage එකක් කරනවා. උපරිම මේකේ voltage කොඩිම ගියොත්
දෙදහක් තුන්දා හාර දහක් වෙන්න පුළුවන් පන් දහක් වෙන්න පුළුවන් උපරිම හය දහක් වෙන්න පුළුවන් ඒ වගේ ලොකු කරන්ට් එකක් මෙතන යවන අපේ ස්පාර්ක් ප්ලග් එකට මේ වයර් කරා මේ කේබල් එක කරා ස්පාර්ක් ප්ලග් එකට යනවා ඒක තමයි ඔයගොල්ලෝ බලන්න අපේ ස්පාර්ක් ප්ලග් එකට යන මෙන්න මේ ප්ලග් එකේ මේ ප්ලග් ටොප් එකේ මෙතන වයර් වැදුනොත් මේ මේක යන වයර් ගෑ වුණොත් අපේ අතේ අපිට විසි ගවන්න තරම් කරන්ට් එකක් වෙදිනේ ඒ එතන හයි වෝල්ටේජ් එක එනින් හින්දා ඒක තමයි කියන්නේ මේ මේ කාර්කෙන් දෙන පොඩි සිග්නල් එක බොඩි වෝල්ටේජ් එක 12 වෝල්ට් එක මේකෙන් හයි වෝල්ටේජ් එකක් කරනවා අපේ ඉග්නිෂන් කොයිල් ඒක තමයි අපේ ඉග්නිෂන් කොයිල් එකෙන් කරන ප්‍රධාන රාජකාරිය මේකෙන් කරන්නේ අරෙන් දෙන ට්‍රිගර් සිග්නල් එක සීඩියෙන් කරන්ට් එක මෙයා මෙතනින් 12 වෝල්ට් අරගෙන මේකෙන් හයි වෝල්ටේජ් කරලා ස්පාර්ක් ප්ලග් එකට දෙනවා එතකොට තමයි ස්පාර්ක් ප්ලග් එකට දහන වෙන්නේ එතන පත් වෙන්නේ ස්පාර්ක් ප්ලග් එක එහෙම තමයි අපේ බයික් එන්ජින් එක වැඩ කරන්නේ අපේ බයික් එන්ජින් එකේ කරන්ට් ලයින් එකක් වැඩ කරන්නේ ඔය විදිහට මම දැන් ඔය පැහැදිලි කර දුන්නේ පැහැදිලි කර දුන්නේ ඉතින් මේ ඒත් එක කාබ්‍රේටර් තෙල් ගන්නවා ඔය ටික මම ඒක ටික මම ඔයාලට පස්සේ කියලා දෙන්නම් වැල් අරන්නේ කොහොමද මේක TDC වල ටැප ටෙස්ට් කරනවා වගේ ඒ වගේ වීඩියෝ එකක් ගන්න බලාපොරොත්තු වෙනවා මම ඉස්සරහට එහෙනම් ඉතින් මම යාළුවනේ අදට ගිහිල්ලා නම් මේ කියලා දෙන්නව දේවල් තේරෙනවයි කියලා දෙන්න අලුත් ආයෙත් දවසක මේ වගේ අලුතෙන් එන්ජින් සයිඩ් එකේ වීඩියෝ එකකින් නැවතමු ඒ නිසා අදට ගිහිල්ලා නම් මම චූටි මතක් කිරීමක් කරන්න ඕන මාව දැම්ම subscribe කරලා නැත්නම් පහළ තියෙන රත් පාට subscribe බටන් එක ඔබලා ඒට යාබද්දී බෙල් අයිකන් එක notification එක ඕල් දාගන්න මතක් කරගන්න එපා එහෙනම් අදට ගිහිල්ලා නම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්